මුළු ලොවෙහිම අවධානය ගනිමින් විශ්වරූ රැජින තරගය සඳහා සමලිංගික කාන්තාවක් ඉදිරිපත් වී තිබෙනවා. නමින් සේව් සිංවන මැය මියන්මාරය නියෝජනය කරමින් පසුගියදා පැවති විශ්වරූ රැජින තරගය සඳහා තේරීපත්ව සිටියා. ඇය තමන් සමලිංගික කාන්තාවක් බව ප්‍රසිද්ධ මාධ්‍ය තුළ ප්‍රකාශයට පත් කරමින් කියා සිටියේ මෙවැනි අන්තර්ජාතික තරගාවලියක් සාර්ථකව අවසානය තෙක් නිම කළ ලොව පළමු සමලිංගික කාන්තාව තමා බවයි. වයස 21ක් වන මැය පසුගිය මැයි මාසයේ මියන්මාරයේ පැවති මියන්මාර් විශ්වරූ රැජින කිරුළ හිමිකර ගනිමින් මෙම අවසන් තරගයට සුදුසුකම් ලබා ඇත.